අයිබෝන් කියල පිළිගන්න ස්ල් එඩිට YouTube චැනල එකත් එක්ක එකතු වෙච්ච ඔයාලා හැමදෙරෙක්ම ඉතින් ඔන්න අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ගාවිලා තියෙන්නේ Sutin Matin පිළිබඳ content එකක්. ඉතින් ගොඩක් දෙනෙක් කැමති Sutin Matin බලන්න. ඒක අපි YouTube එකට ගිහිල්ලා බැලුවත් පේනවා ගොඩක්ම views ඇවිල්ලා දිනවා මෙන්න මේ Sutin Matin contents වලට. ඒ තරම කට්ටිය මේ කාටුන් එකට ආදරය කරනවා. මම දන්නවා TV එකනුත් බලනවා. ඒ වගේම YouTube එකටත් හොඳ ඉල්ලුමක් තියෙනවා මේ කාටුන් වීඩියෝ අප්ලෝඩර්ස්ලාට. ඉතින් ඔන්න ඔයාලට කියන්න යන්නේ Sutin Matin ෆිල්ම් සීරීස් එක තියෙනවානේ. මෙන්න මේ ෆිල්ම් සීරීස් එක අලුතෙන්ම TV දෙරණ අපිට ලබා දෙන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඔන්න මේ ෆිල්ම් සීරීස් එක TV දෙරණ ලබා දෙන්න තීරණය කළා තියෙන මේ සිකුරාදා ඉඳන්. ඒ කියන්නේ 23 වෙනිදා ඉඳන් මේ හවස 4ට TV දෙන්න තුලින් ඔයාලට එක දිගට Sutin Matin ෆිල්ම් සීරීස් එක බලන්න chance එකක් ලබා දීලා තියෙනවා.